ෆොටෝග්‍රැෆි වලට ගොඩක් අය ආස වුණත් කැමරාවක් ගන්න පහසුකම් නැති නිසා ගොඩක් අය මොබයිල් ෆොටෝග්‍රැෆි වලට යොමු වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි හිතුවා තමන්ගේ අතේ තියෙන පුංචි ස්මාර්ට් ෆෝන් එක විතරක්ම යූස් කරලා කොහොමද ලස්සන ක්‍රියේටිව් ෆොටෝග්‍රැෆි සහ වීඩියෝ කරන්නේ කොහොමද කියලා කියලා දෙන්න. වීඩියෝ එකට යන්න කලින් වෙනතර වඩා වෙනස් ඉල්ලීමක් ඔයාලගෙන් කරන්න තියෙනවා. මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරලා අපිට සපෝට් එකක් දෙන්න කියලා ඔයාලගෙන් ආදරයෙන් මං ඉල්ලනවා. පළවෙනිට ඔයාලත් එක්ක මම කතා කරන්න යන්නේ මේ වගේ ලස්සන ක්‍රියේටිව් ෆොටෝ එකක් කැප්චර් කරගන්න විදිහ. මේකට අපිට ඕන නම් මේ වගේ බල්බ් එකක් ඔයාලට ඕන බල්බ් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ කැප්චර් කරන්නේ අහස ફોකස් කරලා. ඉතින් මේ බල්බ් එක අහස ගාලා ලස්සන ෆොටෝ එකක් ගත්තා. මෙතන කැප්චර් කරන ඔයාලා ඉන්ට්‍රෝ එකට කලින් දකින්න ඇති මේ ෆොටෝ එක. ඉතින් අපි මේ විදිහට තමයි මේ ෆොටෝ එක කැප්චර් කරන්නේ. මේ විදිහට බල්බ් එක අල්ලලා මේ බල්බ් එක ફોකස් කරලා මම අර කලින් වීඩියෝ එකේ කිව්වා වගේ ඒ විදිහට තමයි මේ කැප්චර් කරන බලමු වෙන කැප්චර් කරන විදිය. අපි දැන් ලස්සන ෆොටෝ එකක් තෝරගත්තා. මෙතන එඩිට් කරන්න මම මේක එඩිට් කරන්නේ පොලිෂ් කියන ඇප්ලිකේෂන් එකෙන් MB 17ක් විතර වෙන්නේ. මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒත් ඉතින් ඔයාලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් පොලිෂ් එකේ ටියුටෝරියල් එකක් නම් කියලා දෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔයා ෆොටෝ එකක් එඩිට් කරන්න දන්නවනම් සාමාන්‍ය ෆෝන් එකේ එඩිට් කරනවා වගේම තමයි ඒක එඩිට් කරන්න තියෙන්නේ අපිට. ඉතින් මේ විදිහට මම ෆොටෝ එක ලෝඩ් කරගන්නවා. මුලින්ම මේ විදිහට මෙතෙන්ට ඇඩ් කරලා ඊට පස්සේ මෙතන ඔයාලට බලන්න පුළුවන් ඇඩ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරට ටච් කරලා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. අන්න ඒ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න ගිහිල්ලා එන්න ඒ ෆොටෝ එක මේ විදිහට සෙට් කරලා මෙතන ඇඩ් කරනවා. ඊට පස්සේ මෙතන crop කියන ඔප්ෂන් එකට යනවා. මේක ගන්න ලොකු කරලා crop කියන ඔප්ෂන් එකට මේ විදිහට ටච් කරලා යනවා. මෙතන තියෙනවා. ඊට පස්සේ මේක මම කළු පාට කොටස මේ විදිහට crop කරනවා ගානට. හරි ඊට පස්සේ මෙතන උඩ තියෙන හරි ලකුණු ටච් කරලා මේක හරි කරගන්නවා. ඊට පස්සේ එහා පැත්තේ තියෙන ඉරේසර් කියලා ඔප්ෂන් එකක් ඇති වලට පේන්නේ නැති. මේ විදිහට මකඩයක් තියෙනවා. අන්න ඒක ටච් කරලා මේ විදිහට මේක බ්‍රෂ් කරගන්නවා. අර පුළුවන් සයිස් එක වැඩි කරලා මේ කොන් 4 අනිවාර්යෙන් බ්‍රෂ් කරගන්න. ඒ කොන් 4 හරියට බ්‍රෂ් කරගන්න. ඒතර තමයි මේ ෆොටෝ එක නිකන් ඇත්තම එකක් වගේ පේන්නේ. පොඩ්ඩක් ඉවසීමෙන් කරන්න ඕනි වැඩක් තමයි මේ බ්‍රෂ් කරගන්න එක. අපි එනම් දැන් බ්‍රෂ් කරගමු මේක විදිහට. ඊට පස්සේ උඩ දෙන හරි ලකුණු ටච් කරලා මේක හදාගන්න මේ විදිහට බල්බ් එක කූ දෙක ළඟට. ඊට පස්සේ මේකට ෆිල්ටර් ටිකක් දාලා කලර් සකස් කරගන්නවා. සාමාන්‍යයෙන් කලර් සකස් කරන විදිහ තමයි සකස් කරන්නේ. ෆොටෝ එක ගැහුවට පස්සේ මේ වගේ ලස්සන ක්‍රියේටිව් ෆොටෝ එකක් අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේක සෝෂල් මීඩියා වල අප්ලෝඩ් කරලා බලන්න. ඔයාලට ගොඩක් හොඳ ප්‍රතිචාර හම්බෙයි. ඊළඟ ටිකේ විදිහට කතා කරන්නේ මේ වගේ ක්‍රියේටිව් කූල් වීඩියෝ එකක් කොහොමද අපේ ෆෝන් එකෙන්ම හදාගන්න එඩිට් කරගන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේක සෝෂල් මීඩියා වල අප්ලෝඩ් කරලා බලන්න. Instagram එකේ අප්ලෝඩ් කරලා ගොඩක් වයිරල් වෙන විදිය වීඩියෝ එකක් අපිට මේක හදාගන්න පුළුවන්. ඉතින් අපිට මොකද මුලින්ම ඕන වෙන මේ වගේ මල් දෙකක් වගේ රෝස මලක් ගන්න පුළුවන් වඩාත් හොඳයි. මල ගන්නකොට මේක නැට් එක කඩන්න නැතුව ගන්න. මේ දින නැට දිගට ගන්නවා. ඒ වගේම අපිට තව වමනා වෙනවා මෙතෙන් ගිනි පෙට්ටියක්. ඊළඟට තව භූමි තෙල් හරි ඩීසල් හරි මොකක් හරි ගිනි ගන්න පුළුවන් දේ පාවිච්චි කරන්න. ඊට පස්සේ මම මෙතන මේ විදිහට මලට ගිනි ගන්න වමනා වෙන නිසා නාමු තෙල් ටිකක් මේකට දා ගන්නවා. අපි දැන් චුට්ටක් එක හදලා ගමු. 2000 years later. Okay guys, අපි මේ විදිහට ලාම්පු තෙල් ටිකක් දාගත්තා. මොකද මල ගිනි ගන්න ඕන නිසා. මම කලින් කිව්වා රෝස මල පාවිච්චි කරන. ෆෝන් එක ගැන කතා කරා. අර කලින් වීඩියෝ එකේ ෆෝන් එක මම කැමරාව බිම තියලා තමයි තියෙන්නේ. ෆෝන් කලින් පැත්තල බිම තියලා brightness full වැඩි කරලා තමයි තියෙන්නේ මේක. ඒත් ෆෝන් එකේ විශේෂත්වය වීඩියෝ කරද්දී මල එකට ලං කරලා ફોකස් වෙන්නම තමයි තියලා තියෙන්නේ. මේ ෆෝන් එකට මොකක් කර ආධාරයක් තියලා තියෙන්නේ. දැන් අපි මේක මල ගිනි තියාගමු. ඕකේ අපි දැන් වීඩියෝ එක බහින්න තමයි හදන්න. අපි මේ විදිහට වීඩියෝ ස්ටාර්ට් වෙන දාලා මේ විදිහට පස්සෙන් පස්සට ඇවිදගෙන මම ඔයාලට ස්ක්‍රීන් රෙකෝඩර් එකත් පැත්තකින් දාන්න. මේක තමයි මේක විශේෂත්වය පස්සෙන් පස්සට ඇවිදගෙන මල පාගන එක. ඔයාලා මේක කරලා බලන්න. ඒ වගේම ඔයාලා මේක කරනකොට පොඩ්ඩක් සැලකිලිමත් වෙන මල පෑගෙන ඉඳි මට පෑගෙන එක තුන් හතර වතාවක් කරලා බැලුවා මම මේක. ඉතින් ඔයාලා මේක ගන්න කරලා බලලා මේක රිවර්ස් කරන්න. ඉතින් ඔයාලට ඕන ඇප් එකක් පාවිච්චි කරන්න. මම මේකට YouCut කියන ඇප්ලිකේෂන් එක තමයි පාවිච්චි කරන්නට පුළුවන්. කයින් මාස්ටර් වීඩියෝ වගේ ඕනම ඇප් එකක් පාවිච්චි කරන වීඩියෝ එඩිට් කරගන්න පුළුවන්. මුලින්ම මම YouCut ඇප් එක ඕන් කරලා ඒකට මේ වීඩියෝ එක ඉම්පෝට් කරගන්නවා. එඩිට් කරන ඇප් එක මේක කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට වීඩියෝ ටිකක් ප්ලේ කරලා බලනවා. ඊට පස්සේ මේ විදිහට මෙතන නවත්තන්න ඕනේ තැන මම මේ සිලෙක්ට් කරලා ගෙන පටන් ගන්න ඕනේ. දැන් සිලෙක්ට් කරලා ස්ටික් කරලා
කලින් කැල ඩිලිට් කරනවා ඔයාලත් එක්ක කරන්න. ඊට පස්සේ මෙතන වීඩියෝ එක එන්ඩ් වෙන තැන බලනවා මේක. මේ විදිහට පස්සෙන් වීඩියෝ එක අරන් ඇවිල්ලා මේ විදිහට එන්ඩ් වෙන තැනත් අපි මේ විදිහට බලා ගන්න ඕනේ. ඒක තමයි සෙලෙක්ට් කරලා පාගලා චුට්ටක් පස්සෙන් තප්පර තුනක් විතර තියලා තමයි මේක කරගන්න ඕනේ. ඊට පස්සේ ක්ලික් කරලා අනිත් කැල ඩිලිට් කරලා අන්න මේ ටික විතරක් ගවනවා. දැන් මේ වීඩියෝ ටච් කරලා රිවර්ස් දෙන්න. ෆයින් මාස්ටර් වලත් ඔයාලට පුළුවන් මේ වීඩියෝ ටච් කරලා රිවර්ස් කියලා ඔප්ෂන් එක ටච් කරලා රිවර්ස් වලට ගිහලා මේක හදාගන්න. දැන් ඔයා එඩිට් කරන ඕනම ඇප් එකක් ඔයාලට පුළුවන් මේක බලලා හදාගන්න. දැන් ඔයාලට පේන මේක ප්‍රොසෙස් වෙනවා. දැන් තියෙනවා වීඩියෝ එක රිවර්ස් වුණාට පස්සේ තත්ත්වය දැන් අපි මේක ස්ලෝ මොෂන් කරලා පාස් කරනවා. එනේ කාඩියක් තියෙනකොට ඒක ස්ලෝ මොෂන් කරනවා. ඒක අනිත් අඩිය තියෙනකොට ඒක පාස් කරනවා. ඉතින් ඔයාලට එඩිට් කරලා පස්සේ බලන්න පුළුවන්. Breathe, but that's alright. Hush. අපිට ඕන අර කලින් ගත්ත බල්බ් එකේ වගේ මෙන්න මේ වගේ මලක් අවශ්‍යයි. ඉතින් මේ ගහ තමයි අපිට අවශ්‍ය. මම නම නම් හරියට මතක නෑ. හරි ඉතින් මෙන්න මේ ගහ මලක් තෝරගන්න ඕනම මලක් තෝරගන්න. ඉතින් මේ මල තෝරනකොට වඩා ලස්සනයි. ඉතින් වඩ පුළුවන් ඒ ලස්සන මලක් මෙතන තෝරගන්න අපි දැන් ෆොටෝ එක කැප්චර් කරමු. ඉතින් මේ දෙත තමයි කැප්චර් කරන්න ඇවිත් ඉන්නවා. එතනදී බල්බ් එක මේ මල උඩින් තියෙන බල්බ් එක විදිහට අනිත් පැත්ත කැමරාවට තියෙනවා. මේ විදිහට කැමරාව බල්බ් එකට හේතු කරනවා. ඒක ඔයාලට වෙනත් මේ ලස්සන ෆොටෝ එක කැප්චර් වෙනවා. ඔයාලට පුළුවන් මේක එක විදිහට කරලා බලන්න. අපි දැන් ලස්සන ෆොටෝ එක කැප්චර් කරමු. ඉතින් අපිට බල්බ් එක අයින් කරනවා. මේ විදිහට ලස්සන මේක කැප්චර් කරන්න පුළුවන්. ඔයාලට පේනවා. ඉතින් මම මෙතන ලං කරලා ફોකස් කරලා මේක කැප්චර් කරන්න. මම කලින් වීඩියෝ කියලා දුන්න ફોකස් කරන විදිය. හරි. ඔයාලට පේනවා මම මෙතන ෆොටෝ කැප්චර් කරලා මම මේක දාන්න පොලිෂ් ඇප් එකට. ඉතින් ඔයාලට පොලිෂ් එක ටියුටෝරියල් එකක් ඕන නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න මම ටියුටෝරියල් එකක් ගේන්න. හරි. ඉතින් මේ විදිහට පොලිෂ් ඇප් එකට මම දාලා මේක කලර් සකස් කරගන්න. අපි කලින් ෆොටෝ එක වගේ ලස්සන මේකේ කලර් හදාගමු එනවා. ෆොටෝ එකක් ගැහුවාට පස්සේ අපිට මේ විදිහට ලස්සන ක්‍රියේටිව් කූල් ෆොටෝ එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා මම ලස්සන ෆොටෝස් දෙකක් විතර මෙතන කැප්චර් කරා. ඉතින් මේක හදනකොට ඔයාලට අනිවාර්යෙන් කියන්න ඕනි මේකේ කලර් එක පොඩ්ඩක් අඩු වෙන කියන්නේ බ්‍රයිට්නස් පොඩ්ඩක් අඩු වෙන ඩාර්ක් ගතියද මේක හදන්න බලන්න පුළුවන් තරමට. තව දෙයක් කියන්න තියෙනවා. ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක දවල් 12ට වගේ try කරලා බලන්න. ඉතින් කට්ටිය මොකද දෙන්නේ අද වීඩියෝ එක ගැන. ඉතින් අද වීඩියෝ මම ඔයාලට අරන් ආවේ ලස්සන ක්‍රියේටිව් ෆොටෝග්‍රැෆි සහ වීඩියෝ ට්‍රික් කිහිපයක්. ඉතින් ඔයාගේ අදහස වීඩියෝ එක ගැන පල්ලෙන් අනිවාර්යෙන් කමෙන්ට් කරන් යන්න. ඒ වගේම වීඩියෝ එක ඔයාලා දැනගන්න බලන්න අනිවාර්යෙන් ෂෙයා කරලා අපිට සපෝට් එක දෙන්න ගිහිල්ලා නම් අපේ channel එක subscribe කරලා මේක දිගටම එකතු වෙන්න. ඉතින් අපිට මේ වගේ වීඩියෝස් තව දිගටම කරන්න හැකියාවක් ලැබෙනවා. අපි එනම් තාත් ත්‍රිකෙන් හමු වෙන තුරවලට සුබම සුබ දවසක්. thank you මේ වීඩියෝ එක බැලුවට. Hush.